එතකොට මේ පාංශු සෞඛ්‍ය වැදගත්කම කියන එක පුතේ අපි කතා කර කර හිටියේ. එතකොට දැන් මේ අපිට හොඳ පාංශු සෞඛ්‍යයක් තියෙන පසක අපි බලාපොරොත්තු වෙන්නේ වගාවක් කළා මොකද්ද? උපරිම අස්වැන්නක් ලබා ගන්නනේ. හරිද? එතකොට අපිට මේ හොඳ සෞඛ්‍යවත් පසක දැන් ওই කාබනික පොහොර පාවිච්චි කළා තෝකනේ කරන්න ඕනේ කියලා බලාපොරොත්තු වෙන්නේ තිරසාරව නිෂ්පාදන ලැබෙන්න ඕනේ. අද ලැබෙන ප්‍රමාණයම ලැබෙන අස්වැන්නම හෙටත් ලැබෙන්න ඕනේ. හිතන්න සෞඛ්‍ය පිරිහෙනොත් ඉතින් මොකද වෙන්නේ? මේ අවුරුද්දේ ලැබෙන අස්වැන්නට වඩා ලබන අවුරුද්දේ ලැබෙන අස්වැන්න මොකද වෙන්නේ? අඩු වෙනවා. ඉතල සෞඛ්‍ය පිරිහෙන්නේ නැතුව පවත්ව ගන්න ගොවි බිමක අපිට ලැබෙන අස්වැන්න අද ලැබෙන අස්වැන්නම හෙටත් ලැබෙනවා. හැමදාම ලැබෙනවා. ඒතකොට තිරසර බව ආරක්ෂා වෙනවා සෞඛ්‍යවත් එකට. හරිද? ඊගාට මේ මොනවාද පස ජලගෝලය වායුගෝලය එක්ක සම්බන්ධ වෙලා අන්තර්ක්‍රියාවන් හොඳින් පවත්වගෙන යන්න පුළුවන්කම තියෙනවා. හරිද? ඊගාවට තුන්වෙනි එක තියෙන්නේ මිනිස් සෞඛ්‍ය සම්බන්ධ ක්‍රියාවලි පවත්වා ගැනීම කියලා. දැන් පාංශ සෞඛ්‍ය හොඳයි කියන්නේ මිනිසාගේ සෞඛ්‍යයට. මොකද වෙන්නේ පුතේ? පාංශ සෞඛ්‍ය හොඳ පසක හැදෙන අස්වැන්න මොකද වෙන්නේ? හොඳ අස්වැන්නක්, නිරෝගී අස්වැන්නක්. ඒ අස්වැන්න කෑවා කියලා මිනිසුන්ගේ සෞඛ්‍යයට කිසිම හානියක් සිදු වෙන්නේ නැහැ. හරිද? ඉතින් අනාගතයේදී සෞඛ්‍යයට මිනිසුන්ගේ සෞඛ්‍යයට ගැටලුවක් ඇති නොවන ලෙස අස්වැන්නක් නිපදවීමේ හැකියාවක් තියෙන පසකට අපි කියනවා පාංශු සෞඛ්‍යවත් පසක් කියලා. එතකොට ඒ පසකින් තියෙන වැදගත්කම වෙන්නේ පාංශු සෞඛ්‍යවත් පසක ලැබෙන අස්වැන්නෙන් මිනිසාගේ සෞඛ්‍යයට කිසිදු ගැටලුවක් ඇති කරන්නේ නැහැ. හරි? ඊගාවට සෞඛ්‍යවත් පසක ලක්ෂණ එකක් තමයි මම දැන් කියවනේ නිෂ්පාදනයේ කියලා. වැඩි අස්වැන්නක් හම්බ වෙනවා. ඒ අස්වැන්න තිරසාරයි. හැමදාම හම්බ වෙනවා එක වගේ හොඳ අස්වැන්න. හරිද? ඊගාවට නිෂ්පාදන පිරිවැය අඩුයි. හොඳ සෞඛ්‍යවත් පසකට පොහොර දාන්න ඕනි ප්‍රමාණය මොකද වෙන්නේ පුතේ? අඩුද වැඩිද? අඩුයි. අඩුයි. දාන්න ඕනි පොහොර ප්‍රමාණය අඩුයි. එතකොට පුතේ පිරිවැය මොකද වෙන්නේ? අඩු වෙනවා. පිරිවැය කියන්නේ යන වියදම අඩු වෙනවා. එතන ලැබෙන ලාභය වැඩි වෙනවා අස්වැන්නේ. හරිද? ඊගාවට ස්වභාවික සම්පත් ආරක්ෂා වෙනවා. දැන් පස පාංශු ඛාදනයට ලක් වෙන්නේ දැන් ওই කාබනික පොහොර දාන එකකින් වෙන්නේත් ඒකනේ පුතේ. දැන් ওই කාබනික පොහොර වැඩසටහනක් යනවනේ රසායනික පොහොර නැතුව. රසායනික පොහොර වලින් පසේ තියෙන ජෛව භෞතික රසායනික ලක්ෂණ පිරිහීමකට ලක් වෙනවා. නමුත් කාබනික පොහොර වලින් මොකද වෙන්නේ? පසේ සෞඛ්‍ය ආරක්ෂා වෙනවා. ඒතර පසේ තියෙන මොකද වෙන්නේ? ස්වභාවික සම්පත්. ඒ කියන්නේ පසේ තියෙන ස්වභාවික ලක්ෂණ ආරක්ෂා වීමක් වෙනවා. හරි? හරිද? ගාවට වනාන්තර වාස භූමිවල තිරසර බව වැඩි වෙනවා. ඒ කියන්නේ වනාන්තර කියන ඒවා ආරක්ෂා වෙනවා. ඒවැය තියෙන නිෂ්පාදකතාවය වැඩි වෙනවා. හරිද? පස ඉතාමත් හොඳ තත්වයකින් පැවතීමක් වෙනවා. දැන් මේක කියලා තියෙනවා සෞඛ්‍යවත් පසක ඛනිජ 45යි, වාතය 25යි, ජලය 25යි, කාබනික ද්‍රව්‍යයි ජීවීනුයි 5%ක් ඉන්නවා කියලා. හරිද? ඒතර එහෙම තියෙන මේ කියන ලක්ෂණ සියල්ල තියෙන පසක් හොඳම සෞඛ්‍යවත් පසක් ලෙස අපි ගණන් ගන්නවා. හරිද? දැන් ඕගොල්ලොන්ගෙන් අහන්න පුළුවන් පසක තියෙන වාතයේ ප්‍රමාණය කොච්චරයිද කියලා MCQ එකක අහන්න පුළුවන්. හරිද? ඒතර පසේ තත්ත්වය සැලකුවොත් එහෙම පසේ තත්ත්වය යහපත් වෙන්න නම් පස සෞඛ්‍යවත් වෙන්න නම් හරිද මොකක් වෙන්න ඕනිද? පසේ ගුණාංග. ඒ කියන්නේ භෞතික ගුණාංග, රසායනික ගුණාංග යහපත් වෙන්න ඕනි. දේශගුණික තත්ත්වය මොකද වෙන්න ඕනි? යහපත් තත්ත්වයේ තියෙන්න ඕනි. හිතන්නකෝ අධික උෂ්ණත්වයවත් වැඩි වර්ෂාව හරි ආවොත් මොකද වෙන්නේ? පාංශු ඛාදනය වෙන්න පුළුවන්, පස වාෂ්පීකරණය වෙලා ලවණීකරණය වෙන්න පුළුවන්. ඒ වගේ නැති හොඳ දේශගුණික තත්ත්වයක් තියෙන්න ඕනි. ඊගාවට දැන් හිතමුකෝ අපි ෆාම් එකක් නම් කලමනාකරුගේ බලපෑම. කලමනාකරු දැනුමක් තියෙන පුද්ගලයෙක් නම් පස නිවැරදි විදිහට කලමනාකරණය කරනවා. වැඩි පස හාන්නේ,
පස හැවොත් වැඩිපුර හැවොත් මොකද වෙන්නේ පාංශු ඛාදනයට ලක් වෙන්න පුළුවන් ඊගාවට පසට කාබනික පොහොර නිතරම එකතු කරනවා නම් අපි අස්වැන්න ලෙස ගත්ත අස්වැන්න ගත්තට පස්සේ ඉතුරු වෙන භෝග අවශේෂ පසට එකතු කරනවා නම් අන්න කළමනාකරු හොඳ තීරණ ගන්න කෙනෙක්. ඒතර කළමනාකරුගේ බලපෑමත් පසේ සෞඛ්‍ය තත්ත්වය නැත්තම් පසේ තත්ත්වය ඉහළ දැමීමට හේතු වෙනවා. හරිද? ඒක තමයි මේකේ තී කියන්නේ පසේ තත්ත්වයේ රඳා පවතින නම් මේ කියන සාධක තුනේ බලපෑමක් තියෙනවා. හරිද? එතකොට පසේ සෞඛ්‍ය යහපත් වෙන නම් මං කියන්නේ පසේ භෞතික ගුණාංගය යහපත් වෙන්න ඕනි, රසායනික ගුණාංගය යහපත් වෙන්න ඕනි, ජෛව ගුණාංගය යහපත් වෙන්න ඕනි කිව්වා. දැන් පාඩමේ අපි දිගටම ඉගෙන ගන්නවා පුතේ. පසේ තියෙන භෞතික ගුණාංග, රසායනික ගුණාංගයි, ජෛව ගුණාංගයි ගැන අපි ඉගෙන ගන්නවා. හරිද? එතකොට පසේ තියෙන භෞතික ගුණාංග තමයි පසේ ව්‍යුහය දියුණු වෙන්න ඕනි. වාතනය, ජලය කාන්දු වීම, ජලය රඳවා ගැනීම මේ වගේ භෞතික ගුණාංග යහපත් වෙන්න ඕනි. රසායනික ගුණාංග විදිහට pH අගය මෙතන පසේ ව්‍යුහය විතරක් නෙමෙයි මේ පසේ වයනයත් බලපානවා. භෞතික ගුණාංග විදිහට පසේ ව්‍යුහය, වයනය, පසේ වර්ණය කියන තුන පිළිබඳවම අපි සැලකිලිමත් වෙනවා. හරිද? රසායනික ගුණාංග විදියට pH අගය, කැටායන හුවමාරුව ගැන කතා කරනවා. පස්සේ ජෛව ගුණාංග තමයි පුතේ පස්සේ පාංශු ජීවීන්, ශුද්‍ර ජීවීන්, පාංශු කාබනික ද්‍රව්‍ය බහුලයි නම් අපි ඒකට කියනවා පස්සේ ජෛවීය ගුණාංග හොඳ පසක් කියලා. ඒතර පස්සේ සෞඛ්‍ය කියන්නේ ඔය කියන තුන යහපත්ව පවතිනවා නම් ඒක තමයි පස්සේ සෞඛ්‍ය ඉහළ දැමීමට හේතු වෙන්නේ. එතකොට පසේ භෞතික ගුණාංග ගැන සැලකිලිමත් වුණොත් අපිට පළවෙනි එක තමයි පාංශු වයනය කියන එක. හරිද පුතේ? එතකොට පාංශු වයනය කියන්නේ පුතේ පසක දැන් අපි කියවනේ පස හැදිලා තින්නේ මොනෙන්ද? පස හැදිලා තින්නේ මාතෘ පාෂාණ වලින් නේද? එතකොට මාතෘ පාෂාණ ජීර්ණයෙන් තමයි පසක් හැදිලා තින්නේ. එතකොට පසේ තියෙනවා මොනවාද? ඛනිජ ද්‍රව්‍ය. ඛනිජ ද්‍රව්‍ය කියන්නේ අපි කියමුකෝ වැලි, මැටි, රොන් මඩ කියන මේ ಜಾති තුනයි. එතකොට මේ පසක වයනය තීරණය වෙනවා. අපි ගත්තාම පසක් අතර ගත්තාම අපි කියනවා ඒක රළු පසක්. එක්කෝ ඒක සිනිඳු පසක්. මැටි ටිකක් අතර ගත්තොත් දැනෙන්නේ හරිම සිනිඳුවට. ඒක පසේ වයනය. අපිට අතට ඇල්ලුවාම දැනෙන ස්වභාවය. හිතන්න අපිට රෙදි කෑල්ලක් ඇල්ලුවාම අපි කියන්නේ අනේ ඒක නම් හරි සනීප රෙද්දක්. මේක නම් හරි ගොරෝසු රෙද්දක්. අපේ අතර දැනෙන ස්වභාවය. එතකොට අපි ගත්තොත් එහෙම වැලි බහුල පසක් අරගත්තොත් අපි හිතමුකෝ අපේ ඉස්කෝලේ පස් ගත්තා. බීච් එකට ගිහිල්ලා මේ පස් ටිකක් අතර ගත්තා. අපිට දැනෙන්නේ හරිම රළු ස්වභාවයක්. අතර ඇල්ලුවාම අත හීරෙනවා වගේ රළු ස්වභාවයක්. අපි හිතන්නකෝ අර ඔගොල්ලෝ දැන් මේ කිරිමැටි ගුලියක් අරගන්නවා. කිරිමැටි ගුලිය අත ගන්නකොට මොන වගේද දැනෙන්නේ? ඉතාමත් සියුම් සිනිඳු ස්වභාවයක් තමයි අපිට දකින්න හම්බ වෙන්නේ. එතකොට වයනය කියලා කියන්නේ මේ පසේ තියෙන ඛනිජ වැලි, මැටි, රොන් මඩ. වැලි, මැටි, රොන් මඩ සාපේක්ෂව ව්‍යාප්ත වෙලා තියෙන ප්‍රමාණයට අපි කියනවා සාපේක්ෂව ව්‍යාප්ත වෙලා තියෙන ප්‍රමාණයට අපි කියනවා පාංශු වයනය කියලා. හරිද? තේරුණාද ශලනි? වැලි වැඩියෙන් තියෙනවා, මැටි අඩුවෙන් තියෙනවා පසක් නම් අපි කියනවා ඒක රළු වයනයක් තියෙන පසක් කියලා. මැටි වැඩිපුර තියෙන පසක්, රොන් මඩ වැඩිපුර තියෙන පසක් සැලකුවොත් එහෙම ඒකේ පාංශු වයනය සිනිඳුයි. ඒතර අපි කියනවා ඒකේ පාංශු වයනය සිනිඳුයි කියලා. හරිද? එතකොට ඊගාමට අපිට තියෙනවා ඇයි අපි මේ පාංශු වයනය ගැන සැලකිලිමත් වෙන්නේ? මොකටද අපි සැලකිලිමත් වෙන්නේ? හරිද? දැන් හිතන්න සම්පොල් වගා කරොත් මැටි තියෙන පසක අපිට පොල් වගා කරන්න පුළුවන්ද? දැන් පොල් වැවෙන්නේ කොහෙද වැඩිපුරම? ඔව් මුහුදු බඩ ප්‍රදේශවල නේද? එහෙමනේ. ඒතර එයා මැටි තියෙන පසක නෙවෙයි එයා වැවෙන්නේ වැලි බහුල පසකනේ. එතකොට පාංශු වයනය වැදගත් වෙනවා වගා කිරීමට උචිත භෝග තෝරගන්න. පාංශු වයනයට ගැළපෙන භෝගය ඕනි එතන වගා කරන්න. නැත්තම් ඒ පැලේ වර්ධනය වෙන්නේ නැහැ. හරිද? ඊට පස්සේ
හිතන්නකෝ දැන් වැලි වගේ බිමක් අපිට හාන්න ඕනිනුවොත් අපිට ගොඩාක් තද නගුලක් භාවිතා කරන්න ඕනේ රොටවේටරයක් කොකු නගුලක් වගේ එකක් දාලා අපිට බිම හාන්න පුළුවන් නමුත් මැටි බහුල පසක් වුණොත් බිම තද වෙනවා එතකොට ඒකෙදි මැටි වැඩි අපි පාංශු වයනය ගත්තොත් මැටි වැඩි ඒ වගේ බිමකට අපිට වෙන්නේ මොන වගේ නගුලක් දාන්නද අපිට තැටි නගුලක් වගේ එකක් දාලා හාන්න වෙනවා. ඒතර බිම් සැකසීමට සුදුසු උපකරණය තෝරගන්නත් පුතේ මේ පාංශු වයනය කියන එක වැදගත් වෙනවා. ඊගාමට තුන්වෙනි එක විදිහට දීලා තියෙනවා ජල සම්පාදන ක්‍රමයක් තෝරා ගැනීමට කියලා. ජල සම්පාදන ක්‍රමයක් තෝරගන්නකොට පුතේ හිතන්නකෝ දැන් මේ දැන් වැලි වැලි බහුල පසක් ගන්න. ඒකට ජල සම්පාදන ක්‍රමයක් විදිහට විසිරුම් ජල සම්පාදනය දානවා. මොකද වෙන්නේ? වතුර කොච්චර දැම්මත් මොකද වෙන්නේ වතුර ටික ඉතාමත් ඉක්මනින් ගැඹුරු ස්තර කරා ගමන් කිරීමක් වෙනවා මොකද වැලිවල ඉක්මනින් වතුර බහිනවා පාංශු සවිවර්තාවයේ වැඩි නිසා. ඒතර ඒ වගේ හේකට අපිට විසිරුම් ජල සම්පාදනයක් සුදුසු වෙන්නේ නැහැ. ඒතර ජලයේ අහක නොයන බින්දු ජල සම්පාදනයක් වගේ එකක් කරන්න පුළුවන්. තව තියෙනවා පුතේ ඔයගොල්ලෝ දැකලා තියෙන නේ අනුරාධපුරේ හැම යනකොට වැව් වලින් ඇලවල් වලින් වතුර ගෙනියනවානේ වගාවන් කරන්න. අපි කියනවා ඒවට මතුපිට ජල සම්පාදන ක්‍රම කියලා. ඒ කියන්නේ කාණු වගේ කපල ඇලවල් වගේ කපල වගා ශේෂ්ඨ කරා වතුර අරගෙන යන. එතකොට ඒ වගේ එකක් සුදුසුද වැලි වගේ පසකට? සුදුසු නැහැ. ඒක මතුපිට ජල සම්පාදන ක්‍රම සුදුසු නෑ වැලි තියෙන පසකට. මතුපිට ජල සම්පාදන ක්‍රම සුදුසු මැටි බහුල පසකට. එතකොට මොකද වෙන්නේ? අර ජලය අහක යන්න පොළවට උරා ගන්න ප්‍රමාණය මොකද වෙන්නේ? අඩු වෙනවා. හරිද? එතකොට ජල සම්පාදන ක්‍රමයක් තෝරා ගැනීමේදී පාංශු වයනය වැදගත් වෙනවා. ඊගාමට ජල සම්පාදන කාලාන්තරය. ඒ කියන්නේ වතුර දාන්න ඕනි අද වතුර දාලා කී දවසකින්ද? අද වතුර දාලා හෙට වතුර දාන්න ඕනේද? අද වතුර දාලා හෙට වතුර නොදානිද්ද වතුර දාන්න ඕනේද? දවස් දෙකකට සැරයක් දාන්න ඕනේද? ඒක තමයි ජල සම්පාදන කාලාන්තරය කියන්නේ. ඒතර ජල සම්පාදන කාලාන්තරය නිර්ණය කරන්න වැදගත් වෙනවා. මොකක්ද? ජල සම්පාදන කාලාන්තරය නිර්ණය කරන්න වැදගත් වෙනවා පාංශු වයනය. ඊගාවට පසේ සවිවරතාව පිළිබඳව අදහසක් ලබා ගැනීමට. දැන් හිතන්න වයනේ අනුව කියනවා අපි මේ මේ පස මැටි මැටිමය ලෝම පසක් කියනවා. මැටිමය ලෝම පසක් කියන්නේ පුතේ මැටි වැඩි, රෝන් මඩ ඊට ටිකක් අඩුයි, වැලි අඩුයි. ඒ වගේ පසක මොකද වෙන්නේ සවිවරතාවයේ සැලකුවොත්? කොයි වගේද ශල්නි වෙන්න පුළුවන්? මැටි වැඩි, වැලි අඩුයි. මැටිමය ලෝම පස සයිවරතාවයේ කොයි වගේ අදහසක්ද? කමන්නේ වැරදුනට ඔන්නේ අදහසක් කිය. සිනිදු. නෑ පුතේ සවිවරතාවය කියන්නේ සිදුරු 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 ගැන සැලකුවොත්. ඉෂාන කියන්නේ වලන අදහසක්. සවිවරතාවය කියන්නේ සිදුරු තියෙන පස්සේ සිදුරු බහුල මේ භවනේ. මැටිමය ලෝම නම් සවිවර්තාව අඩුයි පුතේ. මැටි තියෙනකොට සවිවර්තාව අඩුයි, වැලි තියෙනකොට අඩුයි. අඩුයි. වැලි තියෙනවා නම් සවිවර්තාව වැඩි. වැලි තියෙනවා නම් දැන් මේකේ මොකද බහුල? මැටි. මැටිමය ලෝම පසක් නේ කියන්නේ. එතකොට සවිවර්තාවය මොකද වෙන්නේ? අඩුයි. හරිද? ඒ කියන්නේ තද පසක් තියෙන සවිවර්තාව අඩුයි. තද පසක්. හරිද? ඊට පස්සේ පාංශු සංරක්ෂණ ක්‍රම සැලසුම් කිරීමට. දැන් හිතන්න මැටි බහුල වගේ පසක් හේදිලා යන්න තියෙන ඉඩකඩ මොකද පුතේ? වැස්සකට වතුර වැටිලා හේදිලා යන්න තියෙන ඉඩකඩ මොකද? වැඩිද අඩුද? වැඩි. අඩුයි පුතේ. ඇයි මොකද දන්නවද? ඔව් පාංශු අංශු තදින් බැඳිලා නේ ඉන්නේ. ඒතර එයා හේදිලා යන්න තියෙන ඉඩකඩ අඩුයි. වැලි පසක් සැලකුවොත් බුරුලයි බැඳි ඉන්නේ. වැඩි. ඕ බැඳීම් නෑ එකිනෙකාට. එතන නිකම්ම ගැලවිලා යනවා. එතකොට වැලි බහුලයි නම් ඒ පස සේදිලා යන්න තියෙන ඉඩකඩ වැඩි. එතන වයනේ පිළිබඳව සැලකිලිමත් වුණොත් වැලිමේ ලෝම පසක් කියලා කිව්වොතින් මොකද වෙන්නේ? පාංශු ආදනයේ ලක්වීමට තියෙන හැකියාව වැඩි. එහෙනම් පාංශු සංරක්ෂණ ක්‍රම සැලසුම් කරන්න ඕනේ.
අපිට වැටි බඳින්න පුළුවන් කාණු කපන්න පුළුවන් ගස් හිටවන්න පුළුවන් ඒ වගේ පාංශු සංරක්ෂණ ක්‍රම යොදා ගන්න ඕනි. ඊගාට පසට යොදන පෝෂක ප්‍රමාණය හා යොදන අවස්ථාව තීරණය කිරීමට. දැන් හිතන්නකෝ පසට මේ දැන් අපි දන්නවා මැටිමය ලෝම පසක් නැත්තම් මේ ලෝම පසක් කිව්ව ගමන්ම අපි දන්නෝ ලෝම පසක් කියන්නේ පුතේ වගා කරන සුදුසුම පස ලෝම පසක්. ඒතර ලෝම පස සැලකුවොත් එහෙම සාපේක්ෂව ව්‍යාප්තිය ගත්තොත් මැටි රොන් මඩ වැඩි ප්‍රතිශතයකිනුත් වැලි අඩු ප්‍රතිශතයකිනුත් තියෙනවා. අපි කියනවා සම ගත්තොත් එහෙම මැටි 40යි රොන් මඩ 40යි වැලි 20ක් වගේ තියෙන එකක් තමයි අපි කියන්නේ ලෝමයේ පසක් කියලා. ඒතර ලෝමයේ පසක මං කියන්නේ මැටි වල රොන් මඩ කියලා කියන්නේ ඛනිජ මේ මොනද කාබනික ද්‍රව්‍ය බහුල එකක්නේ. ඒතර ඒවැය තියෙන අයන බඳවා ගැනීම හැකියාව වැඩි පෝෂණාගය වැඩි. එතකොට යොදන පෝෂක ගත්තොත් ලෝමයේ පසකට අපිට දාන්න ඕනි පොහොර ප්‍රමාණය මොකද්ද? අඩුද වැඩිද? ලෝමයේ ලෝම පසකට ශලනි දාන්න ඕනි පොහොර වැඩිද අඩුද? ඈ අඩුයි අඩුයි අඩු ප්‍රමාණය දාන්න ඕනි. ඔව්. ඒතර වැලි බහුල පසකට අපි මොකද කරන්න ඕනි? වැලි දැන් අපි ඔය වගාවන් ඉස්කෝලේ සාර්ථක වෙන්නේ නැත්තේ පසේ වැලි වැඩි වැඩි වුණාම අපි හිටවන ගස් වලට පෝෂක අඩුයි. ඉතින් පෝෂක ගොඩාක් දුන්නොත් තමයි ගහ හදාගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා පෝෂක අපි දාන්න ඕනි ප්‍රමාණය වැඩි. නමුත් වැලි පසකට එකවර ගොඩක් පොහොර දැම්මොත් ගහට උරා ගන්න පුළුවන්ද? බැහැ. බැ. ඕ ඒක ඇයි වෙන්නේ පුතේ? අර වතුර එක්ක මොකද වෙන්නේ? හේදිලා පොළොවේ යටටම යනවා. හරිද? ගහට උරා ගන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒක නිසා අපි වැලි පසක කරන්නේ පොහොර ටික දානවා. වතුර දානවා ආයි දවස් දෙක තුනකින් ආයි පොහොර ටිකක් දානවා. දැන් මැටි පසකට අපි හිතමු එකවර අපි ග්‍රෑම් 100ක් ගහට පොහොර දැම්මා කියලා. නමුත් මේ වැලි පසකට එකවර පොහොර දාන්න බෑ. දානවා නම් ටික ටික වාර කීපයකට ඕනි දාන්න. හරිද? ඊගාවට පාංශු අංශු වල විෂ්කම්බය. හරිද? මෙන්න මේක මතක තියාගන්න පුතේ. මේක රටාවකට තියෙන්නේ. සාමාන්‍යයෙන් පසක තියෙන්නේ ගල් බොරලු තියෙනවා, රළු වැලි තියෙනවා, සියුම් වැලි තියෙනවා, රොන් මඩ තියෙනවා, මැටි තියෙනවා. ඔක පිළිවෙලට ඔය පහ ලියාගන්න ඕනි ප්‍රශ්නයක් ඇහුවාම. හරිද? එතකොට මිලිමීටර් දෙකෙන් අංශුවේ විෂ්කම්බය මිලිමීටර් දෙකෙන් පටන් ගන්න පළවෙනි එක. ගල් සහ බොරලු. එතකොට ඊගාවික රළු වැලි කියන්නේ මිලිමීටර් දෙකේ ඉඳන් දශම දෙක වෙනකම්. ඊගාට සියුම් වැලි කියන්නේ දශම දෙකේ ඉඳන් දශම බිංදුවයි දෙකක් වෙනකම්. රොන් මඩ කියන්නේ දශම බිංදුවයි දෙකේ ඉඳන් දශම බිංදුවයි බිංදුවයි දෙක වෙනකම්. ඊට මැටි කියන්නේ කුඩාම අංශු දශම බිංදුවයි බිංදුවයි දෙකට අඩු. දැන් මේකේ රටාවක් තියෙනවානේ. පේනවද පුතේ පිළිවෙලට? ගත්තොත් දෙක දෙකයි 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 දශම බිංදුවයි දශම දෙකයි අතර බිංදුවයි දශම දෙකයි ඊගාට බිංදුවයි දශම බිංදුවයි බිංදු දෙකක් අතර ඒ වගේ රටාවක් තියෙනවනේ. ඒ රටාව ඕක මතක තියාගන්න ඕනි පුතේ. විභාගයේදී ඇහුවාම උත්තර ලියන්න. ඇග්‍රි පේපර් වල අහලා තියෙනවා. විෂ්කම්බයේ පිළිවෙලට අහලා තියෙනවා. හරිද? ස්ට්‍රක්චර්ස් වල නෙමේ MCQ වල උත්තරේ ඉරි ගහන්න ඇවිල්ලා තියෙනවා. ඒක නිසා මේකේ මේ රටාවත් එක්ක මතක තියාගන්න. එතකොට ඔක කිසිම කරදරයක් නැතුව මමත් පුතේ මතක තියාගෙන ඉන්නේ ඔය රටාවට තමයි මතක තියන්නේ. මේ ජාතියේ පහක් තියෙනවා. ඒ පහ මේ විදිහට පල්ලෙහාට පල්ලෙහාට එන්නේ කියලා. හරිද? ඔක මතක තියාගන්න. ඊගාමට පාංශු වයනය සෙවීමේ පරීක්ෂණ පුතේ. මේක බොහොම සරල පරීක්ෂණයක්. අපිට මේකෙදි කරන්න තියෙන්නේ මේ පළවෙනි ක්‍රමේ රෝල් ක්‍රමය කියලා කියන්නේ. අපි කොයි හරි හිතන්නකෝ අපිට පාංශු වයනය හොයන්න ඕනි තැනි. කොයි හරි ක්ෂේත්‍රයකින් පස් ටිකක් අරගන්නවා. හරිද? මේක කියලා තියෙන්නේ පස් ග්‍රෑම් 50ක් 100ක් විතර අරගෙන ඊට පස්සේ මොකද කරන්නේ පුතේ? වතුර ටිකක් දාලා මේක තෙත් කරනවා. තෙත් කරාම මෙහෙම බෝල හදාගන්න පුළුවන් ගානට හදාගන්නවා. හදාගෙන මේකෙන් ටීක් බෝලයක් වීදුරු බෝලයක් කියන්නේ ටීක් බෝලයක වගේ ප්‍රමාණයක් අතට අරගන්නවා. අරගෙන මේක රෝල් කරන අරෝගල පොඩි කාරේ ක්ලේ වලින් නයි හදන්නේ. මෙහෙම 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 කර කර අත් දෙක මැද්දට තියලා රෝල් කර කර
ඒ වගේ රෝල් කරනවා මේක එතකොට විෂ්කම්බය කියන්නේ ඇතුලේ ප්‍රමාණය ඇතුලේ ප්‍රමාණය මිලිමීටර 3ක් 4ක් මහතට හිටින්න මේක ණයෙක් වගේ රෝල් කරන්න හරිද ඒ ණයා වගේ රෝල් කරලා ඒක නවල මුද්දක් වගේ හදන්න ඕනි ඔය හදලා තින්නේ හරිද මුද්දක් වගේ හදන්න පුළුවන් වෙනවා එතකොට ඒ අනුව අපිට කියන්න පුළුවන් පස්සල වයනය කොයි වගේද කියලා දැන් ඕගොල්ලෝ දන්නෝ මැටි ටිකක් අරගෙන කිරි මැටි හරි ඕගොල්ලෝ අර කඩේ විකුණන්න තියෙන මැටි හරි අරගෙන අපි මෙහෙම මෙහෙම කළා පොඩි ගුලියක් අරගෙන රෝල් කරෝති මොකද වෙන්නේ ණයා හොඳට ඇඹරිලා ඇඹරිලා ණයා ලස්සන්ට හැදෙනවා නේ සුමටව මතුපිට පෘෂ්ඨයේ හැදෙනවා ඒක නවලා මුද්දක් හදන්න පුළුවන් කිසිම විදියකට කැඩෙන්නේ නැහැ හොඳට ලස්සන්ට නවන්න පුළුවන් ඒකනේ අපිට රූපඹන්න එහෙම පුළුවන් වෙන්නේ ඊගාවට මැටි ලෝම කියන්නේ පුතේ ටිකක් වැලි තියනවා ඒකේ මැටි වල ටිකක් වැලි තියනවා ඒතර අපි ණයා ඔහොම රෝල් කරනකොට ණයා හැදෙනවා නමුත් ඒ ණයාගේ පොඩි රළු ස්වභාවයක් තියෙනවා ඒක මුද්දක් විදිහට නවනකොට අර වගේ සුමටව ලස්සන්ට මේ නැවෙන්නේ නැහැ ටිකක් පුපුරලා පුපුරලා වගේ නැවෙන්නේ ඒ කියන්නේ ලස්සන්ටම නැවෙන්නේ නැහැ ඊගාවට ලෝම පසක් සැලකුවොත් එහෙම ඒක ගත්තොත් එහෙම ලෝම පසක් කියන්නේ මැටිත් තියනවා වැලිත් තියනවා රොන් මඩක් තියනවා ඒකෙදි ණයා හැදෙනවා නවනකොට මොකද වෙන්නේ මුද්ද නවනකොට තනින් තන කැඩිලා කැඩිලා යනවා ඊගාට වැලි ලෝම පසක් ගත්තොත් වැලි ලෝම පසේ තියෙන්නේ මැටි පොඩ්ඩයි වැලි වැඩි ණයා නවා ගන්න පුළුවන් කමකුත් නැහැ ණයා ඔහොම රෝල් කරනකොට කැඩි කැඩි වැටෙනවා වැලි පසක් අරගෙන අපි ණයා හදන්න වතුර දාලා ගුලි ගහලා ණයා රෝල් කරන්න හැදුවර රෝල් කරන්න පුළුවන් ද වැලි පසක් අරගෙන ඈ මේ බෑ ණයා නවදන්න බෑ ඔබට දාන්න පොඩි කලව කරලා බලලා තියෙන ඒ අනුව තමයි අපි කියන්නේ මේක කොයි වගේද වයනේ කියලා. ඒතර රෝල් කරනකොට ණයා හදන්න බැරි නම් වැලි පසක් පොඩ්ඩක් හදනවා කඩි කඩි වැටෙනවා නම් වැලි ලෝම පසක් කියනවා. ඊගාමට ණයා යන්තම් හදා ගන්න පුළුවන් නවනකොට කෑලි කෑලි වලට කැඩිලා යනවනම් වැලි ලෝම මේ සෝරි මේ ලෝම පසක් කියලා කියනවා. ඊගාමට මැටි ලෝම පසකදී ණයා හදන්නත් පුළුවන් වලල්ල හදන්නත් පුළුවන්. ඒ වලල්ලේ තනින් තන පුපුරනවා. මැටි පසක මේ දෙකම හොඳට කරන්න පුළුවන්. එහෙම කරන්න පුළුවන් පසක් අපි මැටි පසක් කියලා කියනවා. ඕක සරල ක්‍රමයකින් පුතේ අපිට වයනේ හොයන්න පුළුවන් ක්‍රමයක්. හරිද ඊගාවට ද්‍රවමාන ක්‍රමය කියලා එකක් තියෙනවා මේක ඉතින් ලැබ් එකේ කරන එකක් අපි ඉස්කෝලේ යහම ප්‍රැක්ටිකල් කරමු මෙන්න මේ වගේ මිනුම් සරාවක් ගන්න ඕනි පුතේ ඊට පස්සේ ද්‍රවමානය කියලා එකක් තියෙනවා ඒක මේ සැලකුවොත් එහෙම ඔගොල්ලෝ රොකට් එකක් වගේ යට තියෙනවා පුතේ ඔලුවක් වගේ කොටසක් උල් හැඩයක් ඉස් ගෙඩියක් වගේ මැද ඒ කොටස බර වැඩි. ඒ කියන්නේ පල්ලෙහාට ගිලෙන්න තමයි තියෙන්නේ. පල්ලෙහාට ඒකේ බර වැඩි කරලා තියෙනවා. ඇතුළට ලෝහ වගේව දාලා ඒකේ බර වැඩි කරලා තියෙනවා. උඩ උෂ්ණත්වමානික වගේ මේ දිග කූරක් තියෙන්නේ. ඒක ක්‍රමාංකණය කරලා තියෙනවා. හරිද? එතකොට අපි ඉස්සෙල්ලාමම කරන්නේ පුතේ ද්‍රවමාන ක්‍රමයේදී අපිට පුළුවන් මේ කියන්නේ අපිට හොයන්න ඕනි පසින් ශේෂ්ත්‍රයෙන් පස් සාම්පල් එකක් අරගන්නවා සාමාන්‍යයෙන් වැලි පසක නම් ග්‍රෑම් 100ක් ගන්න කියනවා වෙනින් පසක් නම් වැලි බහුල පසක් නෙවෙයි නම් ග්‍රෑම් 50ක් ඉරා ගත්තම ඇති කියලා. ඒතර මේ ග්‍රෑම් 50 අරගෙන පුතේ ඉස්සෙල්ලාම මේ අපි හිතන ග්‍රෑම් 50ක් ඉරා ගත්තා කියලා අපි බීකර් එකකට ඒකට දානවා හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්. හරිද? ඒ දාලා ඒ කියන්නේ සාමාන්‍යයෙන් පස් වැහෙන මට්ටමට දානවා හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් දාලා ජල තාපකයක. ඒ කියන්නේ උණු වතුර භාජනයක් ඇතුලේ මේ බීකර් එක තියලා රත් කරනවා. රත් කරාම අපි ඒක කරන්නේ පුතේ අර තියෙනවනේ දිරාපත් වෙන කාබනික ද්‍රව්‍ය තියෙනවනේ. දැන් අපි තුවාලයකට හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් දාන්නේ මොකටද? අර ඉන්න ශුද්‍ර ජීවීන් විනාශ කරන්නනේ. ඒ වගේ මේ පසේ තියෙන අර කාබනික ද්‍රව්‍ය මොකද වෙන්නේ මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් දැම්මහම ඉවත් වෙලා යනවා හරිද ඊට පස්සේ ගත්තු මේ පස් සාම්පල් එකට අපි සෝඩියම් හෙක්සාමෙටාෆොස්ෆේට් කියන අපි ඔකට කියනවා 5% කැල්ගන් ද්‍රාවණය කියලා එකක්
ඒක දාලා පැය 12ක් තියෙනවා. තව දුරටත් කාබනික ද්‍රව්‍ය තියෙනවා නම් ඉවත් කිරීම තමයි සෝඩියම් හෙක්සමෙටා ෆොස්ෆේට් දැමීමෙන් අපි බලාපොරොත්තු වෙන්නේ. අපි ඒකට කියමු 5% කැල්ගන් ද්‍රාවණය කියලා. එතක ලේසියිනේ. එතකොට සාමාන්‍යයෙන් පැය 12ක් තියන ඕනේ. අපි දැන් ලැබ් එකේ කරන නම් අපිට ওই පැය 12ක් තියලා ඔක බලාගෙන ඉන්න බෑනේ. ඒ නිසා විනාඩි 10ක් තිබ්බහම ලැබ් එකේදී නම් ඇති. ඊට පස්සේ මේ දාලා පැය විනාඩි 10ක් තියලා තිබ්බ මේ සාම්පල් එක ලෝහ බඳුනකට දාලා අර කැරකෙන එකක් තියෙනවා, ෂේකර් එකක්. හරිද? ඒකේ හොඳට මිශ්‍ර වෙනවා. දැන් දෙයක් දැම්මහම මේක ඇතුලේ තියෙන පොඩි ලෝහ කෑල්ලක් දාලා දැම්මහම මේ ඕනිම ද්‍රාවණයක් හොඳට මිශ්‍ර වෙනවා. අපි අති මිශ්‍ර කරනවට වඩා හොඳට මිශ්‍ර වෙනවා. ඒතර මිනිත්තුවට වඩා 16000ක් කලතන යාන්ත්‍රික කලතනයකින් මේක කලත්තන්න කියලා කියනවා විනාඩි 3ක්. අපි සාමාන්‍යයෙන් ලැබ් එකේදී කරන්නේ අර පස්ටිකට දානවා, බීකරෙටම දානවා මේ වතුර ආශෘත ජලය ටිකක් දාලා හොඳට වීදුරු කූරකින් හොඳටම මේ කූරු ගන්නවා. මේ විනාඩි 10ක් විතර වගේ වෙනකම් මේක හොඳට කූරු ගන්නවා. හරිද? කූරු ගාලා ඉවරලා මෙහෙම කරකවලා ලීටරේ මිනුම් සරාවකට මේ පස් සහ වතුර මිශ්‍රණය දානවා අර ලීටරේ මිනුම් සරාව ඇතුළට. ඊට පස්සේ තව ආශෘත ජලය ටිකක් දාලා බීකරේ ඉතුරු වෙලා තියෙන ඉතිරි පස් ටිකක් සෝදලා අරකට දාලා ලීටරේ වෙනකන් ආශෘත ජලය එකතු කරනවා. හරිද? මිනුම් සරාවේ ලීටරේ වෙනකන් ආශෘත ජලය එකතු කරනවා. එකතු කළා මිනුම් සරාවේ කට තියෙන්නේ පුතේ. කටට අපි පොලිතින් කෑල්ලක් තියලා, හරිද? පොලිතින් කෑල්ලක් තියලා සරාවේ තියෙන පැත්ත පොලිතින් කෑල්ල තියලා අතින් වහගන්න. වහගෙන මෙහෙම අර උඩු යටි කුරු කළා මෙහෙම අර කමලං කරන්නේ පුතේ. අර බෙහෙත් එහෙම හොලවන්නේ. මෙහෙම උඩ යට හොඳට හෙලවෙන්න හොලවන. වත් වැටෙන්නේ නැති වෙන්න තමයි අර පොලිතින් කෑල්ල හොඳට තියන්නේ. ඕකට හොඳටම ගැලපෙනවා පුතේ පැරාෆිල්ම් කියන්නේ අර මේ ඔය පළතුරු ව එහෙම ට්‍රේ වලට තියලා හොඳට හොම අර තද වෙන්න දාන පොලිතින් එකක් තියෙන්නේ. අන්න ඒ වගේ පොලිතින් එකක් දැම්මොත් වඩා හොඳයි. එතකොට හැලෙන්නෙම නැහැ. හරිද? හොඳට උඩු යටු කර කරලා හොඳටම මේ පස්ටික හොලවනවා. ඒ කියන්නේ හොඳට දියවෙන්න. ඊට පස්සේ දැන් මේක හෙලෙව්වම දන්නවනේ පෙන පෙන වගේ හැදෙනවනේ සාමාන්‍යයෙන් ඕනි මේක. මේ පෙන බිඳිලා යන, පෙන කැඩිලා යන නැත්තම් අපිට මිනුම හරියට නිවැරදිව ගන්න බැරි වෙන නිසා ඒ මයිල් මධ්‍යසාරයෙන් බිඳු දෙකක් තුනක් මේ ද්‍රාවණයට එකතු කරනවා. හරිද? එතකොට මේ හැම එකක්ම කළා. දැන් ආන්න දැන් කළා ඉවර වෙලා අපි අර ද්‍රවමානිය මං කිව්වේ අර ඉස්කෙඩියක් වගේ නැත්නම් රොකට් එකක් වගේ කිව්ව ද්‍රවමානිය හිමින් සැරේ ගිල්ලනවා මේ මිනුම් සරාවේ ගිල්ලනවා. එතකොට ඒ වෙලාවේදී අපිට උෂ්ණත්ව මානයක් දාලා උෂ්ණත්ව මානෙන් උෂ්ණත්වයක් මැනගනවා. ඒක කරන්නේ පුතේ ද්‍රවමානයේ පාටාංක ශෝධනය. දැන් ඔයගොල්ලෝ දාන්නනේ අංක ශෝධනය කරනවා කියලා කියනවනේ. අපි සාමාන්‍ය පාටාංක ගන්නකොට උෂ්ණත්වයට අනුව ද්‍රවමානයේ පාටාංකයේ සුළු වෙනසක් දෝෂයක් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා උෂ්ණත්ව මානය කිනොත් දාලා ඒ උෂ්ණත්වයක් මැනගන්නවා. හරිද? එතකොට මේ විදිහට කරනකොට අපිට පාලක පරීක්ෂණයකුත් කරන්න පුළුවන්. පාලක පරීක්ෂණයක් කියන්නේ අපිට මේ පස් සාම්පල් එක අරගෙන ওই විදිහටම මේ පාලක පරීක්ෂණයක් සෝරි පස් නෙමෙයි වතුර වලට විතරක් අපිට මේ විදිහට පස් දාන්න නැතුව වතුර අරගෙන වතුර වලට ද්‍රවමානය දාලා අපිට පුළුවන් පාලක පරීක්ෂණයකුත් කරන්න. හරිද? මං කිව්වේ එක තේරුණාද ශානි? කටින් විස්තර කරපු ප්‍රැක්ටිකල් එක තේරුණාද? හරිද? ඉතින් මේක තමයි මේ විදිහට තමයි පුතේ උෂ්ණත්ව මානය දාන්න ඕනේ. මිනුම් සරාවට මේ තියෙන්නේ අපි මේ ද්‍රව මානය දාලා දැන් අපිට පාටාංක හම්බ වෙනවා. හරිද? එතකොට මේකේ පාටාංක ගන්නේ පුතේ අපි විනාඩි දෙකේදී පාටාංක ගන්නවා, පැය දෙකේදී පාටාංක ගන්නවා. හරිද? මේකෙදි පැය දෙකේදී පුතේ අපි හිතනවා එන පාඨාංකය මේ ගත්තාම අපිට හම්බ වෙන්නේ වැලිවල පාඨාංකය කියලා. හරිද? එතකොට පැය දෙකේදී හම්බ වෙනවා අපිට මැටිවල පාඨාංකය. හරිද? එතකොට සාමාන්‍යයෙන් හරිද? එතකොට පැය දෙකේදී ලැබෙන්නේ මේ විදිහට කියලා. දැන් මේ ලොකු සමීකරණයක් තිබුණාට මේකට බය වෙන්න එපා. හරිද?
මේකේ තියෙන්නේ මේ මේ උෂ්ණත්වයත් එක්ක මේක අංක ශෝධනය කරලා අරගෙන තියෙන. ඒක ගැන හිතන්න එපා. ඒ කෑල්ල ගැන හිතන්න එපා. හිතුවොත් ඔගොල්ලෝ ටිකක් හිත අවුල් වෙනවා. මේ තියෙන්නේ අපිට ගන්න ඕනේ උත්තරේ. දැන් ගත්තොත් වැලි හා රොන් මඩ ප්‍රතිශතය ගත්තොත් මේකේ තියෙන්නේ පුතේ දැන් මේ තියෙන්නේ m කියලා දීලා තියෙන්නේ වැලි වල බර. සෝරි පස් වල බර. අපි පස් ගත්තානේ ග්‍රෑම් 50ක්. හරිද? එතර 50ක් අරගත්තා. එතකොට ඒ වෙලාවේදී මේ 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 ඉලක්කම් දෙක ගැන හිතන්නත් එපා. මේකේ අපි මේ පාට අංකය මැනගත්තානේ විනාඩි දෙකේදී අපි මැනගත්තානේ පුතේ මේ පාට අංකය. හරිද? එතකොට ඒ පාට අංකය තමයි මේ තියෙන්නේ. හරිද? ඊට සාපේක්ෂව උස. සෝරි ප්‍රතිශතය මේ තියෙන්නේ. තේරුණාද මම කිව්වේ එක? මේ තියෙන්නේ බර. හරි මේ තියෙන්නේ ගත්ත පස්සාම්පලේ ග්‍රෑම් 50යි කියලා. ඊටසේ මේ තියෙන්නේ පළවෙනි අවස්ථාවේදී විනාඩි දෙකේදී ද්‍රවමානයෙන් මැනගත්තු අගය. හරිද වැඩි කිරීම 100. එතකොට ඒකෙන් එන්නේ පුතේ මැටි හා රොන් මඩ ප්‍රතිශතය දෙකේම එකතුවක් තමයි මේකෙදි එන්නේ. හරිද මෙතන වෙන් කරගන්න බෑ අපිට මැටිද රොන් මඩද තියෙන්නේ කියලා. මම මේ දැන් ඔයගොල්ලෝගේ එක බලන්න කලින් මේ වෙන පොතක් කියුවා ඒ පොතේ වෙනස් විදිහකට තිබ්බේ ඒකයි මම ඔයාට කිව්ව එක ඉස්සෙල්ලා වෙනස් වුනේ. හරි එතකොට මේක විනාඩි දෙකේදී මැටි හා රොන් මඩ ප්‍රමාණය තමයි මේ අරගෙන තියෙන්නේ පළවෙනි පාඨාංකය. ඊතර දෙවෙනි පාඨාංකය එනවනේ මේ මේ මොනවාද දෙවෙනි පාඨාංකය හරිද? පැය දෙකේදී. ඊතර පැය දෙකේදී ආවේ මේ බර ග්‍රෑම් 50යි මේ දෙවෙනි පාඨාංකය H2 කියන එක වැඩි කරනවා 100න්. ඒ දෙවෙනි පාඨාංකය. ඊතර දැන් පුතේ මෙතන මේ මෙතන දාලා තියෙන්නේ මම වැලි ප්‍රතිශතය කියලා කියන්නේ අපි හිතමුකෝ මේ ප්‍රතිශතයක් විදිහටනේ 100ට ගන්නෙ. 100ක් ගත්තොත් ඒකෙන් මෙන්න මේ ප්‍රමාණය අඩු කරොත් මේ මැටි වැලි සෝරි මැටි රොන් මඩයි නම් තියෙන්නේ මේ 100න් ඉතුරු වෙන ප්‍රමාණය මොනවාද ඔක්කොම දැන් විනාඩි දෙකේදී මැටි රොන් මඩයි ප්‍රතිශතය අපි හොයාගන්න. හරිද? එතකොට මේ තියෙන්නේ පස් සාම්පල් එකේ බර මේ තියෙන්නේ ද්‍රවමානයේ විනාඩි දෙකේ පාඨාංකයේ වැඩි කිරීම 100. දැන් මේකේ මැටි රොන් මඩයි වෙන් කරන්න බෑ දෙකම එකට දීලා තියෙනවා. අපිට වැලි ප්‍රතිශතය කොච්චරයිද කියලා හිතාගන්න ඕන නම් මේකෙදි වැලි ප්‍රතිශතය හොයාගන්න පුළුවන්. ප්‍රතිශතය 100යි කියන එකෙන් මැටි රොන් මඩයි අඩු කරොත් ලැබෙන්නේ වැලි නෙවෙයි. ඉෂානි. මං කිව්වේක තේරුණාද? ಜಾති 3යිනේ තියෙන්නේ. ಜಾති 3යිනේ තියෙන්නේ. මැටි රොන් මඩයි ප්‍රමාණය හොයාගත්තනම් 100ෙන් මැටි රොන් මඩයි ප්‍රමාණය අඩු කරාම වැලි ප්‍රතිශතය නෙවෙයි දෙන්නේ. ඔව්. ඒක තමයි ටීචර්. හරි. තේරුණාද මම මේ කිව්ව එක? හරි. දැන් ඔන්න පළවෙනි විනාඩි දෙකෙන් අපි හොයාගත්ත වැලි ප්‍රතිශතය. හරිද? වැලි ප්‍රතිශතය හොයාගත්තා. ඊගාවට පැය දෙකේ ගන්නවානේ පාඨාංකය. ඊතර පැය දෙකේදී එන්නේ මැටි ප්‍රතිශතය තමයි පුතේ උත්තරේ එන්නේ. දැන් මැටි කොච්චරක් තියෙනවද කියලා. දැන් පළවෙනි එකේදී අපි හොයාගත්තානේ මෙන්න මෙතනින් හොයාගත්ත වැලි රොන් මඩයි දෙකම කොච්චරක් තියෙනවද කියලා. දෙවෙනි විනාඩියේදී අපිට හම්බ වෙනවා මැටි ප්‍රමාණය. එතකොට මෙන්න මේකෙන් මේ දෙවෙනි විනාඩියේ හම්බ වෙච්ච හොයාගත්තු පාඨාංකය වැඩි කරලාගත්තු ප්‍රතිශතය අඩු කරොත් පළවෙනි අවස්ථාවේදී හොයාගත්තු ප්‍රතිශතාගේ අපිට ලැබෙනවා මොකද්ද? රොන් මඩ ප්‍රතිශතය. තේරුණාද ඔය ಜಾති තුන හොයාගත්තේ කොහොමද කියලා? ඒක තේරුණාද ඉෂානි? හරි මේ කියන්නේ පුතේ දැන් පළවෙනි අවස්ථාව අපද පැහැදිලි නෑ මට කියන එක පළවෙනි ප්‍රතිශතයකින්ද දෙවෙනි ප්‍රතිශතයක අඩු කරන්නද මේ අඩු කරන්න තියෙන්නේ දැන් මෙතන වැලි මැටි රොන් මඩයි දෙකනේ පුතේ පළවෙනි එකේදී හම්බ වුනේ පළවෙනි එකේදී වැලි ප්‍රතිශතය හොයාගත්තා මැටි රොන් මඩයි ප්‍රතිශතය අඩු කරාම වැලි ටික හොයාගත්තා නමුත් මැටි රොන් මඩයි වෙන් කරගන්න පුළුවන් වුණාද? පළවෙනි එකේදී මැටි රොන් මඩයි දෙක වෙන වෙනම මැටි මෙච්චරයි රොන් මඩ මෙච්චරයි කියලා හොයාගන්න පුළුවන් වුණාද? පළවෙනි අවස්ථාවේදී
ඉෂානි ඔව් ටීචර් දැන් පළවෙනි අවස්ථාවේ පුතේ අපි වැලි ප්‍රමාණය හොයාගත්තනේ වැලි රොන් මඩයි ප්‍රතිශතය අඩු කළා එතන මැටි රොන් මඩයි වෙන් වෙන් කළා මැටි මෙච්චරයි රොන් මඩ මෙච්චරයි කියලා වෙන් කරගලා හොයාගන්න අපිට පුළුවන් කමක් තිබුණාද නෑනේ ඒ දෙකම එකතුව තමයි අපිට ආගේ වැලි රොන් මඩයි දෙකම එකතුව ආගයක් ආවේ අපිට වැලි කොච්චරයිද මැටි කොච්චරයිද කියලා වෙන වෙනම හොයාගන්න බෑ නමුත් ඒ දෙක සම්පූර්ණ ප්‍රමාණයෙන් අඩු කරාම වැලි ප්‍රතිශතය හොයාගන්න පුළුවන් දැන් හිතන්නකෝ ඔන්න මට